නදිනී ප්‍රේමදාස කියන්නේ අපේ රටේ ඉන්න ජනප්‍රිය රූමත් ගායන ශිල්පිනියක්. ඉතින් නෑගේ සිංගිති පුංචි දියණියගේ දෙවන උපන්දිනේ ඊයේ දිනට යෙදිලා තිබුණා. ඉතින් නෑ තම සිංගිති දියණියගේ උපන්දිනය ජයටම සැමරූ අපූරු ඡායාරූප පෙළක් අපට අන්තර්ජාලයෙන් ලැබුණා. අපි මේ ඔබ වෙත ගෙනෙන්නේම ඡායාරූප පෙළයි. අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතු video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.